हाय मम चमत्तेवर पेरुम इतिंग अद ओगलंट विशेष कारणावाक्यन तमाई वीडियो के मुलटम आवे ए तमाई अपे अलुत्म पॉडकास्ट सीरीज एक पटन गत्ता ए तमाई डार्क हाउस इतिंग मे डार्क हाउस कियन एकिंग अपि करन्ने लोके तीन भयानकम मिनिमरुम संबंधव सत्य कथावन तमाई कथा करन्ने इतिंग अनिवार्यम ओयालत मे सीरीज एक अहन्न मतक करन्नेपा पल्ले डिस्क्रिप्शन एके लिंक एक दाला तीनो ए वगेम तमाई कमेंट सेक्शन एके लिंक एक पिन करला तीनो इतिंग मे गतवेन कोरोना काल समय ओयालट वेनस अद्यकीम खंबोई के मैं विश्वास करना इधि हेमोम परश्रम जयवेवा साधारण पेलीगानो वेन वगेम चमक ब्लॉग यूट्यूब चैनल अद कथाकर श्रीलंका वेलिगे इतिहास गेनाय हेमोम दंडदे तमय आदमे पालम एमता राम सेतु पालम गेन मेक स्वाभाविक निर्माण अद एमता मिनसुम विसी निर्माण करपुदे अद वीडियो कटे अन्नकाले मत के पालती रतुपाट सब्सक्राइब बटन ने कोई वीडियो बलोना अनिवार्यम सब्सक्राइब करना अमतकर इति मे पालमे तीनो पावन गल मेक विद्यांट अभिरासकना अभी अद वीडियो की कथा करना इधं अभी वीडियो की गिहिल वेड दूर तुर तुर हो बलम अदापि कथाकरन्ने आदमगे पालम गेनाई वाल्मीकिगे रामायणे एत्तटम प्रबंधयक् वितरैद राम सीता रावण हनुमा कियन्ने मे पृथ्वीये जीवत्तुनु अय नेवेयिद आदमगे पालम नोहोत राम सेतु पालम स्वाभाविकव निर्माणे उनु एकक् नोवन बवत् एय मिनिसतकिन् निर्माणे उनु पालमक् बवटत् अमेरिकानु सायंस नालिकावक् वन वट् ओन् अर्थ् नेमति विशेष वेडसटहन मगिन् मे पिलिबंदव लोकेटम हेलिदरव् करा नासा आयतनेट अयात् चंद्रिका मगिन् इंडियानु सागरे श्रीलंकाव सह इंडियाव अतर नोगेबुरु जले दियवेलक् मेन् दिस्वेन पाषाण पंक्तियक् नासा आयतने छायारूपवलट हसुना मेम छायारूप असुरीन् राम सेतु पालम संबंधेन् पर्यवेक्षणयक निरतोनु अमेरिकानु भूविद्याज्ञयिन् सह विद्याज्ञयिन् पिरिसक् मे पालम स्वाभाविक पिहिटीमक् नोव मिनिसा विसिन् इदिकरन लद्दक् बवट ओवुन् निगमनय करा समुद्र विद्याज्ञीन मे वेलिपारयाक लेस हेंदिन्नुवत ए सामान्य वेलिपारयाक नोवन बवट पारेषण खंडायम स्वागत्ता राम सेतु पालम पीटल तीयन्ने श्रीलंकावे मन्नाराम दूपतत् इंडियावे रामेश्वरन पब्बन दूपतत् अतर मुहुदे ए सतपुन तिहक पमन दिगिन समन्विताय हिंदू पुराण कथावक वन रामायणेट अनुव श्रीलंकावे रावण रजतुमा राम कुमरुगे बिसव वन सीता कुमरियव पहरगेन लंकावट आवा एयव गलवा गनीम संदहा श्रीलंकावट यामट रामकुमरु ओहुगे वानर सेनावलवा इंडियाव सह लंकावतर मेम पालम इदिकर बवटाई मेम ग्रंथे संदहन वेन्ने कोहम नमुत अमेरिकानु पुरा विद्याज्ञवरियक वन चेल्सिया रोस्टा अणुव मेम वेलिपरे मतुपिट ऐति पाषाण वेलिपरेटत वडा पेरणि बवाय मेम पाषाण संबंधेन सिदुकरपु कालनीर्ण पर्यवेक्षण बलदी एवा वसर हद्दहक पमन पेरणि बवट तहवुरुनु अतर वेलिपरे वसर हारदहक पमन पेरणि बवटाई अनावरणे उने पालम सैदीमट वेनत प्रदेशयक सिट रगेनापु पाषाण योदा गणिमीन मिनिसा विसिन इदिकरपु लद्दक बवट ओउन वेडिदुरटत संधान करनवा मे पिलिबंदव विद्याज्ञयन्गे नव मते लोकेट प्रकाशट पत्किरीमत समगम इंडियावे देशपालनिक संवादयक पवा निर्माणे उना भारतीय जनता पक्षे नायकयन संधान करन्ने रामकुमारु पिलिबंदव पुरावृत्तय सत्यक बवट मेम हेलिदरव्वेन अनावरणे उनु बवाय राम सेतु पालम नोहत आदमगे पालम लेस हंदुन्वन मे प्रदेशे मुहुदुमट्टमे एतम मिस्तान अडी तिहक पमन गेंबुरुवन अतर एतम मिस्तान बल गेंबुर अडी तुनाक पमन वेन बवटाई न्यूस 18 नालिकाव एकतरा गवेशने के दी संधान करन्ने एतम मिस्तान वल अति वेलिपर वियल स्वभावयक गन्नवा पहलोस्वेनी सियवसतेक मेम वेलिपर मुहुदुमट्टमट वडा इहलीन पेवति अतर एमगिन पागमने या हेकिव तिबुनु बवट साधक एतै विद्याज्ञयन पवसनवा
ක්‍රිස්තුවර්ෂ 1480 දී ඇතිවුණු කුණාටුවක් මගින් මෙම වැලිපර විනාශ වුණු බවට ඔවුන් වැඩිදුරටත් සඳහන් කරනවා. මෙම ප්‍රදේශය වර්තමානයේ හඳුන්වන්නේ සේතු සමු드්‍රවි නමින්. එහි අරුත තමයි පාලමක් සහිත මුහුදු ප්‍රදේශය යන්නේ. දැනට ඉන්දියාවේ තංජවුර් සරස්වතී මහල් පුස්තකාලයේ ඇති ක්‍රිස්තුවර්ෂ 1747 සකස් කරන ලද ඕලන්ද සිටියමකට අනුව මෙම ප්‍රදේශය රාමන් කෝයිල් යනුවෙන් හඳුන්වලා තියෙනවා. මාර්කෝ පෝලෝ විසින් සකස් කරන ලද සිටියම් වලට අනුව මේ ප්‍රදේශය නම් කරලා තියෙන්නේ සේතුබන්ධ සහ සේතුබන්ධම් රාමේශ්වරන් යනුවෙන්. ඒ වගේම ඉන්බන් කොර්දාබේ විසින් 9 වෙනි සියවසේ රචිත බුක් ඔෆ් රෝඩ් ඇන්ඩ් කිංඩම් හි මුහුදේ ඇති පාලමක් ලෙස හඳුන්වලා තියෙනවා. 1804 දී බ්‍රිතාන්‍යයන් විසින් නිර්මාණය කරන ලද සිටියම් වලට අනුව මෙම ප්‍රදේශය නම් කරලා තියෙන්නේ ආදම්ගේ පාලම ලෙසින්. කොහොම නමුත් රාම් සේතු පාලමේ ශේෂයන් අධීක්ෂණය කරන ඇතම් විද්‍යාඥයන් පෙන්වා දෙන්නේ දකින්න ලැබෙන ගල් ශේෂ වූ පාලමකට අයත් ඒවා නොව කොරල්පර පිහිටීමක් කියලා. කොරල්පර කියලා කියන්නේ කැල්සියම් කාබනේට්. සාගර ජීව විද්‍යාඥයන් සේම භූ විද්‍යාඥයන් පෙන්වා දෙන්නේ කොරල්පර ජලයේ පා නොවන බවයි. ඊට හේතුව තමයි ජලයට වඩා ඝනත්වය වැඩිවීම. වසර ගණනාවක් තිස්සේම කොරල්පර නිර්මාණය වෙන්නේ මුහුද පතුලේ සිට තට්ටු කිහිපයක් ලෙසින්. කොරල් සෑදෙන්නේ ඝන පුෂ්ටයක් මතුපිට පමණයි. ඒ නිසාම රාම් සේතු පාලමේ ශේෂයන් යයි විශ්වාස කෙරෙන කොරල්පර කියා විශ්වාස කරන්න බෑ. ඔවුන් පෙන්වන තවත් හේතුවක් තමයි රාමේශ්වරම් හි දකින්න ලැබෙන පාවෙන ගල් ජලයේ පාවීමට නම් ඒවා ජලයට වඩා ඝනත්වයෙන් අඩුවිය යුතු බවයි. ඇත්තටම මෙම ගල් ජලයට වඩා ඝනත්වයෙන් අඩුයිද? ඒ ගල් ජලයට වඩා ඝනත්වයෙන් වැඩි. එහෙනම් ඒ ගල් පාවෙන්නේ කොහොමද කියලා හැමෝටම අභිරහසක් මතු වුණා. ඇතැම් විද්‍යාඥයන් පෙන්වා දෙන්නේ එම ගල් තුල වායු කුහර ඇති බවයි. වායු කුහර ඇතිවීමෙන් ඒවායේ පාවීමක් සිද්ධ වෙනවා. එම ගල් සැහැල්ලු බවින් යුක්ත වන නිසා මෙම අදහස මේ වෙනකොට විද්‍යාඥයන් බොහෝ දෙනෙක් පිළිගන්නා මතයක් වුණා. විද්‍යාඥයන් උදාහරණයක් ලෙස පෙන්වා දෙන්නේ කුරුල්ලන්ගේ සිරුර කොච්චර බර වුණත් ඔවුන් සැහැල්ලුවෙන් පියාසර කරන්නේ සිරුරේ අස්තිවල ඇති වායු කුහර නිසායයි විද්‍යාඥයන් වැඩිදුරටත් පැහැදිලි කරනවා. ඒ කතාව කොහොම වුණත් රාමායනයේ වස්තු බීජයේ වූ වකවානුවේ ශ්‍රී ලංකාව ඉතාමත් දියුණු ශිෂ්ටාචාරයක් තිබෙන්නට ඇති බවට නාසා ආයතනය පිළිගන්නා කරුණක්. ජනප්‍රවාදවලට අනුව රාමගේ වානර හමුදාවේ නායකයා වුණු හනුමාන් විසින් ගොඩ නගන ලද පාලම මෙයයි. කොහොම නමුත් මේ පාලම හනුමාන් විසින් නොව රාවණ රජු විසින් තැනූ බවටයි අද වෙනකොටත් ඉන්දියානු විද්වතුන් පවා මේ මතයට සාක්ෂි දරනවා. වානරයන් පිරිසකට මෙවන් තාක්ෂණයකින් යුත් ශක්තිමත් පාලමක් කිසි විටකත් තැනිය නොහැකි බවත් රාමට තමන්ගේ පියාගෙන්වත් මේ සඳහා සහයෝගයක් නොලැබුණු නමුත් මෙවැනි පාලමක් ඔහුට තැනිය නොහැකි බවටයි ඔවුන් වැඩිදුරටත් සඳහන් කරන්නේ. ජනප්‍රවාදවල කොහොම සඳහන් වුණත් රාමායනය විශ්වාස කරන ගොඩක් විද්වතුන් පවසන්නේ රාම් සේතු පාලම සැබෑවක් බවයි. එය සැබවින්ම ලෝකයේ විශිෂ්ට නිර්මාණයක් බවයි. රාවණ රජු මෙම පාලමෝස්සේ ඉන්දියාව සමග යුද්ධ කළ බවට ඇතැම් පොත්වල සඳහන් වෙනවා. මේ මතය ඇත්ත වුණත් වැරදි වුණත් රාම් සේතු පාලම මගින් රාවණ කතාපුවත සැබෑවක් බවට ඔප්පු කිරීමට ප්‍රබල සාක්ෂියක් ගෙන දෙනවා. ඉතින් මේ පාලම සම්බන්ධව ඔයාගේ අදහසුත් පල්ලෙ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මීට අමතරව යම් දෙයක් දන්නවා නම් ඒ දෙත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මාව subscribe කරපු නැති කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙ තියෙන රතු පාට බටන් එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. දින් මගේ අලුත්ම update ගැන දැනගන්න ඕන නම් මාව Instagram follow කරන්න. මම චමත් බ්ලොග්.